ඔයාටම තනියෙන් ඔයාගේ වෙබ්සයිට් එක හදාගන්න පුළුවන් වෙන්න. ඒ කියන්නේ කිසිම කෝඩින් දැනුමක් හරි ලොකු තාක්ෂණික දැනුමක් නැතුව ඔයාගේම වෙබ්සයිට් එක ඔයාට තනියම හදාගන්න පුළුවන් විදිහේ ප්ලැට්ෆෝම් ගොඩක් ගැන මේ වෙද්දි මම වීඩියෝ කරලා තියෙනවා. අපි මුලින්ම කතා කරා Google site ගැන, Equid ගැන, wix.com නැත්නම් website.com. ඒ විතරක් නෙමෙයි AI පාවිච්චි කරලා වෙබ්සයිට් හදන්න පුළුවන් ප්ලැට්ෆෝම් 4ක් ගැනත් මම මේ වෙද්දි වීඩියෝ ඔයාලට ගෙනහැලා තියෙනවා. ඉතින් ඒ ටික තාම බැලුවේ නැත්නම් මෙන්න මේ ප්ලේලිස්ට් එකට ගිහිල්ලා ඔයාට ඒ ටික බලන්න පුළුවන්. ඉතින් අද මේ වීඩියෝ එකෙත් මම ඔයාලට කියලා දෙන්න හදන්නේ මෙන්න මේ විදිහටම කිසිම කෝඩින් දැනුමක් නැතුව ලොකු තාක්ෂණික දැනුමක් නැතුව ඔයාගේම වෙබ්සයිට් එක ඔයාට තනියම හදාගන්න පුළුවන් ප්ලැට්ෆෝම් එකක් ගැන. මේ මොකක්ද කියලා බලන්නයි කොහොමද මේක කරන්න කියලා බලන්නයි අපි යමු අද වීඩියෝ එකට. Google Sinhala YouTube channel එකේ තවත් ටියුටෝරියල් එකකට අදත් ඔයාව ආදරෙන් පිළිගන්නවා. මුලින්ම කිව්වා වගේ මම අදත් කියලා දෙන්න හදන්නේ ඔයාගේ වෙබ්සයිට් එක ඔයාට තනියම හදාගන්න පුළුවන් විදිහේ ප්ලැට්ෆෝම් එකක් ගැන. ඉතින් මේ ප්ලැට්ෆෝම් එක තමයි Jemi.so Jemi.so. ඉතින් මේ වෙබ්සයිට් එකට ඔයාට මේ විදිහට Google එක සර්ච් කරලා යන්න පුළුවන්. නැත්නම් ඩිරෙක්ට්ලි URL එකට යන්න පුළුවන්. අපි යමු වෙබ්සයිට් එකට කොහොමද මේකෙන් ඔයාගේ වෙබ්සයිට් එක හදාගන්නේ කියලා බලන්න. අපි පුරුදු විදිහටම මෙයාලගේ ප්‍රයිසින් ප්ලෑන් එක පැත්තට යන්. මම ඉස්සෙල්ලාම යන්නම් ප්‍රයිසින් ප්ලෑන් එක පැත්තට කොහොමද කියලා ප්‍රෝ බිස්නස් කියලා මෙයාලගේ අපිට පෙන්නනවා. ඔප්ෂන්ස් දෙකක් තියෙනවා. අපේ ප්‍රෝ ප්ලෑන් එකේදී ප්‍රොඩක්ට් සෙල් කරන්න, සබ්ස්ක්‍රිප්ෂන් සෙල් කරන්න, ඒ වගේම ස්ට්‍රිප් PayPal වගේ පේමන්ට් ගේට් එකක් ඉන්ටග්‍රේට් කරන්න, අපේම කස්ටම් ඩොමේන් එකක් පාවිච්චි කරන්න වගේම මේ වගේ ගොඩක් දේවල් මේක කරන්න පුළුවන්. හැබැයි ට්‍රාන්සැක්ෂන් ෆී එක 104ක් විදිහට මෙයාලා පෙන්නලා දීලා තිනවා. ඒ වගේම තමයි අපිට Google Analytics නැත්නම් Facebook Pixel වගේ කනෙක්ට් කරන්න, නැත්නම් SEO Meta Tag වගේ දේවල් ඇඩ් කරන්න වගේ ගොඩක් දේවල් මේ Pro plan එකේදීත් අපිට කරන්න පුළුවන්. ඉතින් business plan එකේදී මීට වඩා ගොඩක් දේවල් අනිවාර්යයෙන්ම කරන්න පුළුවන්. මම ඒ පිළිබඳ වැඩි කතා කරන්න යන්නේ නැහැ. අපිට මෙතනින් ඊට පස්සේ බලන්න පුළුවන් මෙයාලගේ තියෙන services ගැන. ඒ වගේම ටෙම්ප්ලේට්ස් අපිට බලා ගන්න පුළුවන්. අපි අනිත් සයිට් වල අපි Wix එකේ දැක්ක වගේ website.com එකේ දැක්ක වගේ ගොඩක් ටෙම්ප්ලේට් රේන්ජ් එකක් මෙයාලගේ තියෙනවා. ඉතින් අපිට පුළුවන් ලේසියෙන්ම මේ ටෙම්ප්ලේට් එකක් යූස් කරලත් අපේ සයිට් එක බිල්ඩ් කරගන්න. එහෙනම් අපි බලමු කොහොමද මේ ප්ලැට්ෆෝම් එකෙන් සයිට් එකක් හදන්න කියලා බලන්න. මම sign up යනවා. ඉතින් ලේසියෙන්ම ඔයාලට Google account එක භාවිතා කරලා මෙතන log වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ වෙන email password එකක් දීලා email username දීලා ඔයාලට account එකක් create කරන්න පුළුවන්. මම ඉතින් පුරුදු විදිහට මම Google account එක මේකට පාවිච්චි කරනවා. right මම මෙන්න මේ විදිහට web builder එකට ආවා. account එක log වුණාම ඉස්සරහා මෙන්න මේ වගේ interface එකකට අරගෙන යයි. අපෙන් අහනවා අපිට build කරන්න ඕනි මොන වගේ website එකක්ද කියලා. online store එකක්, bio එකක්, portfolio, නැත්නම් business landing page, personal website එක මේක ඕන දෙයක් අපිට මේකෙන් හදන්න පුළුවන්. මම පුරුදු විදිහටම online store එකක් හදන්න ඕන කියලා යනවා. අපි දෙමු මොකක් හරි නමක් මේකට. මම fashion girl කියලා මේකට නමක් දෙනවා website එකේ නම. ඊට පස්සේ අපිට පුළුවන් අපි කැමති template එකක් මෙතනින් select කරනවා. online store කියන කැටගරි මෙතන select කරලා තියෙන හින්දා online store වලට අදාළ template එක විතරයි මෙතන පෙන්වන්නේ. අපිට කැමති නම් කැමති type එකක් select කරලා අපිට වෙන template එකක් මෙතන select කර ගැනීමෙත් හැකියාව තියෙනවා. ඉතින් අපි බලමු අපිට ගැලපෙන template එකක් තියෙන්නේ මොකද්ද කියලා. මම right මෙන්න මේ template එක මම select කරගන්නවා. select කරලා මම next යනවා. ඔන්න ඔය විදිහට අපි යනවා අපේ template එක select කරා drag and drop builder එකට. ඉතින් මේ වගේ builder එක වැඩ කරන විදිහ ගැන මම අමුතුවෙන් ආයි යන්නේ නැහැ. මොකද ඔයාට මතක ඇති අපි Wix වල website.com වගේ මේ වගේ ගොඩක් තැන්වල මේ විදිහ drag and drop builder එක වැඩ කරන විදිහ ඉගෙන ගත්තා. වැඩ කරන විදිහ මම කියලා දුන්නා. ඉතින් මම හිතන්නේ නැහැ ආයෙත් මේ වගේ builder එක වැඩ කරන විදිහ මම ඔයාලට කියලා දෙන්න ඕනේ කියලා. ඉතින් මේ interface එකට ආවා කියන්නේ ඔයා දන්නවා මෙතනින් එහාට කොහොමද මේක වැඩ කරන්නේ කියලා. ඉතින් ලේසියම මෙතනින් අපිට මේ ඕන දේ select කරලා අපිට වෙනස් කරන්න පුළුවන්. මම යන්නම් item පැත්තට. මේ වගේ item පැත්තට ගියත් manage product. ඔයාලා item එක select කරපු ගමන් මේ විදිහට product manage කියලා
ඔප්ෂන් එක ඔයාලට හම්බ වෙනවා. ඉතින් මෙතනින් ඔයාලට පුළුවන් ලේසියෙන්ම ප්‍රොඩක්ට් එකක් මැනේජ් කරගන්න. අපි ප්‍රොඩක්ට් එකේ මැනේජ් කරද්දී මම පෙන්නන්නම් ප්‍රොඩක්ට් වල තියෙන සමහර දේවල් ටිකක් ගැන. ඒ වගේම තමයි මෙතන මේ left side එකේ තියෙන මෙනු එකනොත් ඔයාලට ඔයාගේ ඕනම තැනකට යන්න හැකියාව තියෙනවා. මම ප්‍රොඩක්ට් එකට ගිහිල්ලා පෙන්නන්නම්. අපිට පුළුවන් මෙතනදී මම මුලින්ම කිව්වා වගේ ෆිසිකල් ප්‍රොඩක්ට් එකක්, ඉවෙන්ට් එකක්, ඩිජිටල් අයිටම් එකක් වගේ ඕන දෙයක් සෙල් කරන්න. ෆිසිකල් ප්‍රොඩක්ට් එකක් කියලා සිලෙක්ට් කරොත් අපිට ප්‍රොඩක්ට් එකේ නම දාන්න පුළුවන්, ප්‍රයිස් එක දාන්න පුළුවන්. ඒ වගේම ප්‍රොඩක්ට් ඉමේජ් එකක් සාමාන්‍ය විදිහට අප්ඩේට් කරන්න පුළුවන්. මම ඉන්වෙන්ටරි පැත්ත පෙන්නන්නම්. මෙතන අපිට ඉන්වෙන්ටරි මැනේජ් කරගැනීමේ හැකියාවක් තියෙනවා. අපිට ඉන්වෙන්ටරි එක මෙතන ලිමිට් කරන්න පුළුවන්. නැත්නම් එහෙම 0 තිබ්බොත් අන්ලිමිටඩ් ඉන්වෙන්ටරි එකක් විදිහට මෙතනින් ඇඩ් කරනවා. ඒ වගේම තමයි අපිට ඇඩිෂනල් ඔප්ෂන්ස් මොනවා හරි ඇඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. මම කලින් වෙබ්සයිට් වල කිව්වා අපිට කලර්ස් නැත්නම් ඩිසයින්ස් වගේ සයිසස් වගේ දේවල් ඇඩ් කරනවා නම් මෙතනින් අපිට ඔප්ෂන්ස් විදිහට ප්‍රොඩක්ට් එකට ඒව ඇඩ් කරගැනීමේ හැකියාවක් තියෙනවා. අපිට shipping පැත්ත ගැන shipping settings ටික මෙන්න මෙතනින්ම හදා ගන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට මේ e-commerce function යටතේ මෙතනින් ගිහිල්ලා ඔයාලට කැමති setting එකක් හදා ගැනීමේ හැකියාව තියෙනවා. සහ ඔයාලට මේ e-commerce function එකට ගියාම ඔයාගේ products ටික මෙතන පෙන්නනවා. ඉතින් ඔයාලට මෙතන new product add කරගැනීමේ හැකියාව තියෙනවා. සහ මෙතන orders ආවට පස්සේ මෙතනින් orders බලා ගන්න පුළුවන්. මගේ 7 days trial එක ඔන්ලා දෙවිදි trial එකේ අපිට ගොඩක් දේවල් කරලා බලන්න පුළුවන්. ඒ වගේම තමයි blog එකක් ඔයාලා මොනවද blog එකක් ලියනවා නම් blog එකත් already මේ template එකේ තියෙනවා. ඉතින් ඔයාලට මේ blog write කරන්න blog ලියන්න වගේ දේවලුත් ඔයාලට මේකෙන්ම කරන්න පුළුවන්. මොකද ඔයාලට SEO පැත්ත ගැන හිතනවා නම් ඔයාලට මේ blog function එක තියෙන එක ඔයාලට ගොඩක් වැදගත් වේවි. ඔයාගේ traffic එක ගෙන්න ගන්න සහ SEO වලට. මම domain පැත්ත ගැන තව දේවල් ටිකක් පෙන්නන්නම්. ඔයාලට මෙන්න මේ විදිහට free domain එකක් දැන් මෙයාලා දීලා තියෙනවා. Jemi.so/fashion girl කියලා. ඉතින් ඒ වගේම මෙතනින්ම අපිට domain එකක් purchase කරගන්න සහ අපේ domain එකට මෙතනින් link කරගන්න පුළුවන්. අපිට meta tag එකක් use කරන්න පුළුවන්. මේ වගේ ගොඩක් දේවල් මෙන්න මේ platform එකේදීත් ඔයාට කරන්න පුළුවන්. මම මුලින්ම කිව්වා වගේ one by one මේකේ තියෙන function ගැන මම අද කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද මම දන්නවා මේ වගේ drag and drop builder වල වැඩ කරන විදිය දැන් ඔයා හොඳටම දන්නවා කියලා. එහෙනම් ඔයාගේ website එක හදලා බලන්න මේ platform එකක් use කරලා. අපි කලිනුත් මේ වගේ platform ගැන මම මුලින්ම කිව්වා කියලා දුන්නා කියලා. ඉතින් ඒවා try කරලා බලන්න. ඒ වගේම මේ website එකත් ඔයාලා try කරලා බලන්න ඔයාලට ගැළපෙනම option එක මේකද කියලා. ඉතින් තව දෙයක් කියන්නම්. මේකේ එක website එකකට වැඩි ගාණක් අපිට හදාගැනීමේ හැකියාව තියෙනවා. අපිට මතකයි සමහර platform වල ඔයාලට ඒ function එක ලැබුණ නැහැ equid වගේ. හැබැයි මෙතනදී ඔයාලට පුළුවන් එකකට වැඩි website ගාණක් උනන් ලේසියෙන්ම හදන්න. right එහෙනම් එහෙම තමයි මෙන්න මේ platform එක වැඩ කරන්නේ. එහෙනම් හදලා බලන්න වගේ site එක මේ platform එකත් use කරලා අපේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා bell button එකත් click කරලාම යන්න. මේ වගේ අලුත් වීඩියෝ එකක් දාපුවම ඉක්මනටම බලන්න. ඒ වගේම මේ දැනුම තව කෙනෙකුට share කරන්න, තව කෙනෙකුටත් මේ දේ කියලා දෙන්නත් අමතක කරන්න එපා. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලට මේ වීඩියෝ ගැන හිතන දේ කමෙන්ට් එකක් දාලා යන්න. ඔය කමෙන්ට් ගොඩක් වැදගත් වේවි අපේ ඊළඟ වීඩියෝ සීරීස් එකට. ඊළඟට කරන්න ඕනේ වීඩියෝ මොනවද කියලා අපිට decide කරන්න. එහෙනම් අදට මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරන්නම්. මේ වගේම තවත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු.